අදත් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණොත් විනාඩි 10කින් වාක්‍ය 25ක් ඉංග්‍රීසි කතා කරන්න අත්‍යවශ්‍යම ඔයාගේ ජීවිතයට එකතු කරගන්න පළවෙනි වාක්‍ය තමයි Sales are predicted to be the same as last year. මොකක්ද මේ වාක්‍යයෙන් කියන්නේ? sales කියලා කියන්නේ විකුණුම් වලට. හිතන්නකො කඩයක් තියනවා කියලා කඩේ විකුණුම් වලට තමයි sales කියලා කියන්නේ. predict කරනවා කියලා කියන්නේ මේ අවුරුද්දේදී මෙච්චර විකිනේ කියලා අපි කලින් හිතනවා. ඒකට තමයි predict කරනවා කියලා කියන්නේ. same as last year. සේම් කියලා කියන්නේ සමානයි කියන එක. ගිය අවුරුද්දේ අපි මෙච්චර විකිනේ කියලා අපේක්ෂා කළා. ඒකට ගොඩාක් සමානයි මේ ඇත්තටම විකිනලා තියෙන ප්‍රමාණය. Sales are predicted to be the same as last year. He kept repeating the same thing over and over again. මේ වගේ මිනිස්සු ඕන තරම් සමාජයේ ඉන්නවා. kept repeating. ඒ කියන්නේ keep repeating කියලා කියන්නේ එකම දේ දිගින් දිගටම කියනවා. the same thing කියන්නේ එකම දේ repeat කරනවා කියන්නේ නැවත නැවතත් කියනවා. දිගින් දිගටම කියන්න තමයි over and over again කියලා දාලා තියෙන්නේ. he kept repeating the same thing over and over again. ඔහු එකම දේ දිගින් දිගටම කියමින් හිටියා. We got there at the same time. හිතන්නකො පාටි එකට යන්න ඕනේ කියලා ඔයාලා යාළුවොත් එක්ක වෙනම යනවා. We got there at the same time. ඕගොල්ලෝ ගියේ එකම වෙලාවට. පස්සේ කාගෙන් හරි ඇහුවට පස්සේ ඔයාලට උත්තර දෙන්න පුළුවන්. අපි එතෙන්ට ගියේ එකම වෙලාවට කියන එක. We got there at the same time. අපි එහෙ ගියේ එකම වෙලාවට. I have the same problems as you. I have the same problems. Same problems කියලා කියන්නේ සමාන ප්‍රශ්න. ඔයාට තියෙන ප්‍රශ්නෙම තමයි තව කාට හරි තියෙන්නේ. ඔයාට වගේම සමාන ප්‍රශ්නයක් තමයි මට තියෙන්නේ. I have the same problems as you. Don't make the same mistake twice. Same mistake කියලා කියන්නේ එකම වැරද්ද කියන එක. Don't make කරන්න එපා එකම වැරද්ද. Twice කියන්නේ දෙපාරක්. එකම වැරද්ද කවදාවත් දෙපාරක් කරන්න එපා. ඔයා වැරද්දක් කළොත් ඒක ආපහු කරන්න නැතුව ඉන්න. Don't make the same mistake twice. These methods are substantially the same. Substantially කියලා කියන්නේ හුඟක් දුරට කියන එක. මූලික වශයෙන් හුඟක් දුරට කියන එක. method කියලා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා ක්‍රමවේද. මොකක් හරි දෙයක් කරන ක්‍රමයකට තමයි method එකක් කියලා කියන්නේ. These methods මේ ක්‍රමවේද substantially the same. මූලිකවම ගොඩක් සමානයි. මේ ක්‍රමයේ වගේම තමයි අනික් ක්‍රමෙත්. එන්නේ වගේ තේරුමක් තමයි එතන වාට ගන්න පුළුවන්. He soon tired of කියලා කියන්නේ ඔහුට ඉක්මනින් එපා වෙයි. ඔහුට ඉක්මනින් මහන්සි වෙයි කියන එක නෙමෙයි ඉක්මනින් එපා වෙයි of doing the same work every day. හැමදාම එකම වැඩේ කරන හින්දා ඔහුට ඒ දේ ඉක්මනින් එපා වෙයි. Here is a sample of the material I want. material එකක් කියලා කියන්නේ අමුද්‍රව්‍යයක්. හිතන්නකො යා රෙදි මහනවා කියලා. material එකක් කියන්නේ ඔයාට අවශ්‍ය රෙද්දක් වෙන්න පුළුවන්. Here is a sample. මෙන්න තියෙනවා sample එකක්. අරකින් කොටසක් තියෙනවා of the material I want. මට ඕන අමුද්‍රව්‍යෙන් sample එකක් මෙන්න මෙතන තියෙනවා. Here is a sample of the material I want. We need to get a blood sample. අපිට ගන්න ඕනේ රුධිර සාම්පලයක්. We would like to see a sample of your work. sample එකක් කියලා කියන්නේ මූලික එකෙන් කොටසක් කියන එක. හිතන්නකෝ ජොබ් එකට යනවා කියලා ඔයා ටිකක් විශේෂ වැඩක් කරනවා. ඔයා කරන වැඩේ ටිකක් යාලට බලන්න ඕන කොහොමද ඔය වැඩේ කරන්නේ කියලා. ඉතින් මෙතනදි කියන්නේත් ඒ වගේ කතාවක් තමයි we would like to see a sample of your work. අපිට බලන්න ඕනේ ඔයාගේ වැඩ වලින් කොටසක්. The children are building sand castles on the beach. මෙතන castle කියන්නත් පුළුවන් castle කියන්නත් පුළුවන්. sand castle කියලා කියන්නේ වැලි මාලිගාවලට. The children are building. ළමයි හදමින් ඉන්නවා sand castle on the beach. beach එකේ කියන්නේ වෙරළ කියන එක මුහුදු වෙරළට ඔයගොල්ලෝ ගිහිල්ලා තියෙනවනේ. වැලි වලින් ඕනම දෙයක් කරන්න පුළුවන්. ගොඩක් වැලි තියෙනවා. ඉතින් වැලි වලින් මාලිගා හදනවා මේ ළමයි. The children are building sand castles on the beach.
She brushed off the sand from her shoes. අපේ සපත්තුවට වැලි ටිකක් ගියොත් අපි ඒක පිහ දාලා දානවනේ. මෙතන තියෙනෙත් එහෙම එකක්. She brushed off. ඇය පිහ දැම්මා. ඒ කෙල්ල සපත්තුවේ තියෙන වැලි පිහ දැම්ම සපත්තුවෙන් අහකට යන්න. She brushed off the sand from her shoes. The children are building a sand castle. කලින් වාක්‍යයම තමයි වෙනස් විදියට තියෙන්නේ. ළමයි වැලි මාලිගාවක් හදනවා. The children are building a sand castle. Customer satisfaction is our number one priority. ප්‍රයෝරිටි කියන අපි මූලිකව අභිප්‍රාය නැත්නම් අපි මූලිකත්වය දෙන දේ තමයි ප්‍රයෝරිටි එකක් කියලා කියන්නේ. කස්ටමර් සැටිස්ෆැක්ෂන් කියලා කියන්නේ පාරිභෝගික තෘප්තිය කියන එක. හිතන්නකෝ ඔයා මොනවා හරි භාණ්ඩයක් මිලදී ගන්නවා කියලා. ඔයාගේ සතුට තමයි තෘප්තිය තමයි අපේ මූලික අංක එකේ පරමාර්ථය වෙන්නේ. බිස්නස් එකක් කරනකොට පාරිභෝගිකය තමයි වැදගත්ම සාධකය. ඉතින් ඒගොල්ලෝ සැටිස්ෆයි වෙනවද කියන එක තමයි ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම බලන්න ඕනේ. මෙතන තියෙන්නේ ඒ වගේ වාක්‍යයක්. Customer satisfaction is our number one priority. I get a lot of satisfaction from my work. ඔයා සතුටින් මොනවා හරි වැඩක් කරනවා නම් ඔයාට එකෙන් සතුටක් ලබා ගන්න පුළුවන්. I get a lot of satisfaction. මම ගොඩාක් තෘප්තියක් ලබනවා. මම ලොකු තෘප්තියකට පත් වෙනවා මගේ වැඩවලින්. I get a lot of satisfaction from my work. This service gave me a feeling of satisfaction. ඔයාට හොඳ සේවාවක් ලැබුණොත් ඔයාට හොඳ තෘප්තිමත් හැඟීමක් ඇති වෙනවා. This service gave me a feeling of satisfaction. මේ සේවාව මට ලබා දුන්නා තෘප්තිමත් හැඟීමක්. I am satisfied with my current income. Current income කියලා කියන්නේ වර්තමාන ආදායම කියන එක. මම මගේ වර්තමාන ආදායමෙන් දැන් ලබන වැටුපෙන් සල්ලි වලින් උපරිම තෘප්තියට පත් වෙනවා සතුටට පත් වෙලා ඉන්නේ. I'm satisfied with my current income. I'm satisfied with everything. මෙහෙම ඉන්න තියනවා නම් සුපිරි මම සතුට වෙනවා තෘප්තිමත් වෙනවා හැම දෙයක් ගැනම. නැත්නම් හැම දෙයකීම මම සතුට වෙනවා. I'm satisfied with everything. I'm not satisfied with my performance today. හිතන්නකෝ සින්දු කියන කෙනෙක් කියලා ඔයාගේ ඉදිරිපත් කිරීමට ඉංග්‍රීසි වලින් කියන්නේ performance එකක් කියලා. I am not satisfied. මම සතුටු වෙන්නේ නැහැ තෘප්තිමත් වෙන්නේ නැහැ අද දවසේ මගේ ඉදිරිපත් කිරීම ගැන. I am not satisfied with my performance today. I am satisfied with her progress. progress කියලා කියන්නේ වර්ධනයට. හිතන්නකො පියවරෙන් පියවරවා දෙයක් ළඟට ජයග්‍රහණයක් ළඟට යනවා නම් progress එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. I'm satisfied with her progress. ඇයගේ වර්ධනය, ඇයගේ දියුණුව ගැන මම සතුටු වෙනවා. Are you satisfied with the result? result කියන්නේ විභාගයේ ප්‍රතිඵල. ඔයා විභාගයේ ප්‍රතිඵල ගැන නැත්නම් මේ ප්‍රතිඵලයක් ගැන සතුටු වෙනවද? ඒක ඔයාට ඇතිද? Are you satisfied with the result? She is never satisfied with what she has got. ඇයට ලැබුණ කිසිම දෙයක් ගැන ඇය කවදාවත් සතුටු වෙන්නේ නැහැ. She is never satisfied with what she's got. Are you satisfied with your salary? salary කියන්නේ වැටුපට. ඔයා ජොබ් එකක් කරනවා නම් ඔයාට ලැබෙන වැටුපට පඩියට තමයි salary එක කියන්නේ. ඔයා ඔයාගේ පඩිය ගැන සතුටු වෙනවද? Are you satisfied with your salary? මේ දවස්වල අහන්න හොඳ ප්‍රශ්නයක් මේක. He is quite satisfied with his new job. ඔහුගේ අලුත් රැකියාව ගැන ටිකක් විතර ඔහු satisfy වෙනවා සතුටු වෙනවා. He is quite satisfied with his new job. I am satisfied with everything here. ඔයා කොහෙට හරි යනවා ඒ තියෙන හැම දෙයක් ගැනම ඔයා සතුටුයි. හිතන්නකෝ නවතින හොටෙල් එකකට යනවා කියලා. ඔයා ඒ හොටෙල් එකේ හැම දෙයකටම කැමතියි. ඉතින් ඔයාට කියන්න පුළුවන් I am satisfied with everything here කියලා. මෙතන තියෙන හැම දෙයක් ගැනම මම සතුටු වෙනවා. එහෙනම් guys අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න next video එකකින් ඉක්මනින් හමු යමු.